කාන්තාවන් 58 දෙනෙකුගේ සිහින සැබෑ කරමින් 2026 ජනවාරි මාසේ පළවෙනිදාම සුබ මොහොතේ ලියාපදිංචි ඇරඹුවේ ලලින් සචිත්‍රා අප ආයතනයේ මෙම වසර අවසානයේදී කාන්තාවන් දහසකගේ සිහින සැබෑ කිරීමේ අරමුණ ඇතුවයි. කුවේට්, බහරේන්, ඕමාන්, සෞදි රාජ්‍යයන් වෙත ගෘහ සේවිකාවන්, ගෘහ කෝකිවරියන්, කෙයාගිවර්ස් සඳහා නව වසරේ රැකියා ඇබෑර්තු 500ක් ලලිනි සචිත්‍රා අපි කාන්තා ඔයා වෙනුවෙන්ම ගෙනාවා. ඔයා රැකියාවට යන නිවාසය ඔයාටම තෝරා ගැනීමේ හැකියාව අප ආයතනය විසින් ඔයාලට සලසා දෙනවා. ඒ වගේම අවුරුදු දෙක ඉවර වෙලා එනකොට බෝනස් එක අපේ ආයතනය විසින් ඇග්‍රීමන්ට් එකට ඔයාලට සලසලා දීලා තියෙනවා. තව දෙයක් තමා පැය දෙකේ ෆ්‍රී ටයිම් එක වෙලාවට කලාවට ඔයාලට සැලරි එක ලැබෙන්න ඕන දේ. එතකොට ඒ වගේම ඔයාලට ලොකු දිරි දීමනාවක්ද? ඒ හැමදේම ලලිනි සචිත්‍රා ආයතනයේ අපි ඔයාලට සලසා දීලා තියෙනවා. පළමු පාර රට යන්න ඉන්න ඔයාලට කලින් රට ගිහින් තියෙන පළපුරුදු තියෙන ඔයාලටත් ලලිනි සචිත්‍රා අප ආයතනයෙන් රෙජිස්ටර් වෙන ඔයාලට මාසෙකට සරිලන්න වියලි සලාකා පෙන් දිනපතා විශාල වශයෙන් අප ආයතනයේ ලියාපදිංචි සිදු වෙන නිසා කුරුණෑගල උසාවි ඉදිරි පිට ලලිනි සචිත්‍රා අප ආයතනයට ඇවිල්ලා ලියාපදිංචි වෙන්න දැන්ම ඔයාලට පුළුවන්.